හොඳයි එහෙනම් ඉතින් ඔන්න Ceylon Tech Tube YouTube channel එකෙන් ඔන්න අදත් අලුත් වීඩියෝ එකක් අරගෙනයි අපි ඇවිල්ලා තියෙන්නේ ඔයාලා වෙනුවෙන්. ඉතින් අපි පොඩ්ඩක් එහාට මෙහාට වුණා අද මොකද අපි මෙච්චර දවසක් කරගෙන ගියේ eBay videos එහෙම නැත්නම් eBay drop shipping ගැන තියෙන videos තමයි මෙච්චර දවස් කරගෙන ගියේ. ඉතින් අද පොඩි දෙයක් අපි කරන්න කියලා හිතුවා. මොකද කීප දෙනෙක්ගේ ඉල්ලීම මත අද මොනවද කතා කරන්න යන්නේ? හිතන්න පුළුවන් ද කට්ටියට? දන්නවනේ. ටයිටල් එක දැක්කට පස්සේ තේරෙනවා මොකද කතා කරන්න යන්නේ කියලා. රයිට් පැහැදිලි. කොහොමද Windows 11 legacy BIOS එකක් තියෙන එහෙම නැත්නම් old computer එකක එහෙම නැත්නම් Windows 11 compatibility නැති PC එකට කොහොමද install කරන්න කියලා. ඔන්න මේක මම අත්හදා බලලයි මේ කතා කරන්නේ. මේක වරදින්න කොහෙත්ම විදිහක් නැහැ. ඒ නිසා හරියට මේක practice කරන්න. හරි විදියට මම මේ කියලා දෙන විදිහට මේක කරලා බලන්න ඔයාලගේ ඕනම PC එකට දාන්න පුළුවන්. හැබැයි තව දෙයක් කියන්න ඕනේ මේක ගොඩාක් පරණ PCs වලට දාන්න හදන්න එපා. සාමාන්‍යයෙන් performance තියෙන අපි හිතමු 6th gen 7th gen වගේ PCs වලට ඔන්න ඔයාලට දාගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් ඔය TPM එකයි එහෙම නැත්නම් secure boot කියන modes දෙකම skip කරන විදිය එහෙම නැත්නම් bypass කරන විදිය තමයි වීඩියෝ එකකින් කියලා දෙන්නේ. එහෙනම් ඉතින් වැඩි කතා බතා ඕනේ අපි ඉස්සරහට කියලා බලමු වීඩියෝ එකකින් කොහොමද මේ දේ සිද්ධ වෙන්නේ කියලා. රැඳිලා ඉන්න කියලා නම් මම ආරාධනා කරනවා දැනටමත් channel එක subscribe කරමු නැති කට්ටිය ඉන්නවා නම් ඔන්න ගිහිල්ලා YouTube channel එක subscribe කරන්න. ඒ වගේම අපේ page එකත් Facebook එකේ ඒකත් අනිවාර්යයෙන්ම like කරලා පරණ post ඔක්කොම බලන්න. eBay එක ගැන කියලා තියෙන videos උත් බලන්න. බලලා ඉවරලා ඒවට comment කරලා ඒවා share කරලා දෙයක් ඉගෙන ගන්න. එහෙනම් රැඳිලා ඉන්න කියලා ආරාධනා කරන ගමන් යන් එහෙනම් අපි ඉස්සරහට වීඩියෝ එක ගිහලා බලමු කොහොමද මේ දේ සිද්ධ කරන්න කියලා. Ceylon Tech Tube. රයිට් එහෙනම් ඉතින් ඔන්න අපි වීඩියෝ එක ඇතුළට ඇවිල්ලා තියෙනවා. දැන් අපි බලන්න තියෙන්නේ කොයි විදිහටද මේ දේ සිද්ධ කරන්න කියලා. දැන් අපි මේකේ ටයිටල් කරලා තියෙනවා how to install Windows 11 on a legacy BIOS. පරණ PC එකටත් Windows 11. රයිට්. එහෙනම් අපි ගිහලා බලමු ඉස්සරහට කොහොමද මේ දේ සිද්ධ වෙන්නේ කියලා. ඉතින් ඒක කරන්න කලින් ඔයාලට පළවෙනියටම manually modify කරනවා අපි මේ ISO files ඔයාගේ disable කරන්න මෙන්න මේ TPM සහ secure boot කියන requirement එක. right එහෙනම් මුලින්ම අපිට තියෙන්න ඕන පළවෙනි දේ තමයි Windows 11 ISO image එක. right මම මේක කියන්න අවශ්‍ය නැහැ මං හිතන විදිහට. මොකද ගොඩක් දෙනා අද වෙනකොට දන්නවා කොයි විදිහටද Windows Microsoft Windows official website එකට ගිහිල්ලා ඔයාගේ image file එක download කරගන්න කියන එක. ඉතින් ඒක දන්නේ නැති කට්ටිය ඉන්නවා නම් මම මේක මේ වීඩියෝ එක යන අතරතුරේ මම අනිවාර්යෙන් මේක අවසානෙට ඒක download කරන විදිය මම මේක පෙන්නන්නම්. දැන් අපි කතා කරගෙන යමු ඉස්සරහට කොයි විදිහද මේක කරන්න කියලා. ඉතින් ඔන්න මම කියලා තියෙනවා මුලින්ම ඔයාට අවශ්‍ය වෙන දේවල් ටික යටතේ Windows 11 ISO image එක. ඒ වගේම bootable Windows 10 USB drive එකක් ඕන. මේ බලන්න ඇති දැන් මොකද්ද මේ කරන්න හදන්නේ Windows 11 එක Windows 10 bootable එකක්. ඒකට තමයි අපි මේ යන්න හදන්නේ. චුට්ටක් රැඳිලා ඉන්නේ නම් මේක ගොඩක් වැදගත් වෙයි කතාව ඉස්සරහට යනකොට. ඒ වගේම තමයි a computer running Windows 10 මේ වෙනකොටත් Windows 10 run වෙන PC එකක් වෙනවා. අනිවාර්යෙන් මම දන්නවා මේ වෙනකොට අපිට Windows 10 හැර වෙනත් versions අපි පාවිච්චි කරන්න විදිහක් නැහැ. අතට මේ වෙනකොට අපි ඒ තරම් උඩට ඇවිල්ලා ඉවරයි Windows පැත්තෙන්. ඉතින් ඒ වගේම තමයි 8GB USB flash drive එකක්. ඒ කියන්නේ අර මම කියපු මේ මොනවාද bootable disk එකට අවශ්‍ය වෙන්නා වූ මෙන්න මේ pen එක ගැන තමයි මේ කතා කරන්නේ. ඒක අපි බලමු ඉස්සරහට ගිහලා. right එහෙනම් ඊළඟට කරන්න ඕන මොකද්ද මේක ඇත්තටම කරන්න තියෙන්නේ? right කරන්න තියෙන්නේ මේකයි. basically ඔයාලට ගත්තාම ඔයා ඉස්සල්ලාම bootable pen එකක් ඔයා හදාගන්න ඕනේ Windows 10. මං හිතනවා මේ වෙනකොට bootable Windows 10 pen එකක් කොයි විදිහට USB drive එකක් හදාගන්න කියන එක මගේ කලින් වීඩියෝස් උත් තිබුණා. මේ වෙනකොට දන්න කට්ටිය ගොඩක් ඉන්නවා කියලා මම හිතනවා. right එතකොට එහෙම කරාට පස්සේ ඊට පස්සේ ඔයාලට මෙන්න මේ install.wimo.esd ෆයිල් එක අපිට රීප්ලේස් කරගන්න තමයි අවශ්‍ය වෙන්නේ. right මේක තියෙන්නේ source folder එකේ.
Windows 10 USB file එකේ source folder එකේ තමයි තියෙන්නේ. එහෙම නැත්නම් ඒ අදාළ image එකේ ඇතුලේ තියෙනවා source කියලා folder එකක්. sources. right? මෙන්න මේ තියෙන මේ sources කියලා තියෙන්නේ. මෙන්න මේ sources කියන folder එකේ තමයි ඔය file එක include වෙන්නේ. install.wim එහෙම නැත්නම් esd. right? එතකොට අපිට ඒක කරන්න තියෙන්නේ ඒ file එක right? ඒ file එක අපි replace කරනවා Windows 11 එකේ තියෙන sources folder එකේ තියෙන install.wim එහෙම නැත්නම් esd කියන file එකකින්. ඕක තමයි අපි කරන්න යන්නේ. ඉතින් ගොඩක් easy වැඩක්, මාළුකු දෙයක් නෑ. නමුත් ට්‍රික් එක ටිකක් පොඩි ට්‍රික් එකක් වුණාම ඒකෙත් පොඩි ගතියක් තියෙනවනේ. ඉතින් ඒකයි මම මේක කියන්න හිතුවේ. right? ඉතින් කොහොමද කරන්න කියලා බලමු. මෙන්න මේ විදිහට තමයි ඔයාලට පෙන්වන්නේ ඔයාගේ image. right? ඔයාලට තියෙන්නේ පළවෙනියටම කරන්න තියෙන්නේ Windows 11 ISO file එක ඔයා mount කරන්න ඕනේ ඔයාගේ PC එකට. right? Windows 10 නම් තියෙන ඔයාලා දන්නවා right click කරලා mount කියන option එක ඔයාලට ආවම මේක mount වෙනවා. ඔයාලට එතකොට disk එකක් විදිහට මේක පෙන්නනවා. එහෙම නැත්නම් CD drive එකක් විදිහට ඒක පෙන්නනවා. CD drive එක ඔයාලට පෙන්නන තැන right? ඊට mount option එකෙන් ඔයා mount කරගත්තා. ඊට පස්සේ ඔයා යනවා අර මම කතා කරපු sources කියන folder එක ඇතුළට easy ඒක හොයාගන්න. ඔයා folder එක open කරපු ගමන් එහෙම නැත්නම් drive එක ඔයාගේ mount වෙච්ච drive එක open කරපු ගමන් ඔයාට sources කියන folder එක වෙනමම පේනවා. ඉතින් හරි ලේසි. right? ඊට පස්සේ ඔයා ගියා sources folder එක ඇතුළට. ඒ ඇතුළට ගිහලා locate කරගන්න install.wim file එක. right? okay. ඊට පස්සේ ඔයා ඕක copy කරගන්නවා. copy කරගන්න විදිය කට්ටිය දන්නවා. control C එහෙම නැත්නම් right click කරා C copy right click කරා copy. right? ඊට පස්සේ now plug in the bootable Windows 10 USB drive to your computer. ඔන්න දැන් තමයි වැඩේ තියෙන්නේ. දැන් ඔයා plug කරනවා ඔයාගේ අර 10 එකේ bootable pen drive එක. ලේසිනේ. right? ඊට පස්සේ ඔයා file explorer එකෙන් open කරගන්නවා ඒකේ sources folder එක. මෙන්න තියෙනවා sources folder එක. ඒක ඔයා open කරගත්තට පස්සේ ඔයාට තියෙන්නේ paste the install.wim. ඔයා 11 folder එකෙන් 11 image එකේ ඇතුලේ තිබුණු sources folder එකේ තිබුණු අර install.wim file එක ඔයා paste කරගන්නවා easily මෙන්න මේක ඇතුලට. හරිද? එච්චරයි. මෙන්න මෙහෙම replace එකක් එයි ඔයාට ඒ විදිහට replace කරන්න. මෙතනදී පොඩි දෙයක් මතක තියාගන්න. බැරි වෙලාවත් හොඳට මතක තියාගන්න. ඔය WIM ESD කියලා කියන්නේ WIM එකේදී නම් ඔයාට WIM නම් එතන තියෙන්නේ single version එකක් විතරයි. ඔයාට මේ ESD කියන ෆයිල් එකේ extension එක ඇවිල්ලා තියෙනවා හොඳට මතක තියාගන්න. ඒක ඇතුලේ ඔයාට Windows distributions ගොඩාක් තියෙනවා. ඒ කියන්නේ versions කියන්නේ අපි home එක, enterprise එක, right? professional එක අන්න ඒ විදිහට ඒ ගොඩක්. ඔයා කිසි දෙයකට බය වෙන්න එපා. ඔයා කෙලින්ම ගිහිල්ලා ඔයාගේ ෆයිල් එක ඇතුලේ තියෙන්නේ මොකද්ද? ඒක ගිහිල්ලා ඔයා replace කරන්න. replace වෙනකොට මේ විදිහේ dialog box එකක් ආවේ නැත්නම් worry වෙන්න එපා. just paste it, right? ඊට පස්සේ ඔයාට තියෙන්නේ අර කලින් අර අපි කිව්වේ install wimo esd මතකනේ? මෙන්න මේ extension එක තිබුණොත් ඔයා ඒ ෆයිල් එක අලුතෙන් දාපු ෆයිල් එක හැර අනිත් ෆයිල් එක just delete කරන්න. එච්චරයි කරන්න ඕන. right? මේක කරන්න හොඳට මතක තියාගන්න අපි Windows 10 USB එක ඇතුලේ මේක කරන්නේ. මම මේ කියපු දේවල් හරියට බලාගන්න. නැත්තම් වැඩේ වෙන්නේ නැහැ. ඊට පස්සේ මට බනින්න එපා. okay. ඊට පස්සේ මේ විදිහට replace කරන්නේ files දෙක එකම නම්. ඒ කියන්නේ මම කියන්නේ දැන් ඔයා Windows 10 ගත්තනම් install.wim කියන ෆයිල් එක ඔයා Windows 11 එක ඇතුලේ තියෙන install.wim කියන ෆයිල් එක ගිහිල්ලා Windows 10 එක ඇතුලේ sources folder එක ඇතුලට දානකොට replace කරන්න මේ විදිහට message එකක් එයි, dialog box එකක් එයි. හරි? එහෙම ආවේ නැත්තම් ඒ ගැන එච්චර worry වෙන්න එපා. අර මම කලින් කිව්වේ ඒකයි. එහෙම ආවේ නැත්තම් ඒ වෙන්නේ මොකද? එහෙනම් ඔතන ඔයාගේ තියෙන්නේ මෙන්න මේ ෆයිල් එක install.esd
.esd මොකද දැන් Windows 11 එක අපි ඩවුන්ලෝඩ් කරලා ගත්තාම ඉමේජ් එක ඒක ඇතුලේ තියෙන එක version එකයිනේ. කියන්නේ Windows 11 විතරයි. හරි. එතකොට WIM හැබැයි අර multiple versions තියෙනකොට distributions ගොඩක් තියෙනකොට අන්න එතනදී තියෙන්නේ ESD ෆයිල් එකක්. එතකොට අපි කරන්න ඕන අර මම කලින් කිව්ව විදිහට මොකද්ද කරන්නේ? අපි අරගන්නවා Windows 11 එක ඇතුලෙන් install.wim කියන එක කොපි කරගන්නවා. ගිහිල්ලා paste කරනවා අර අපේ USB drive එක ඇතුලේ තියෙන sources folder එක ඇතුළට. ඒ ඇතුළට කොපි කරලා paste කරනකොට ඔයාට replace dialog box එකක් එන්නේ නැත්තම් ඒ කියන්නේ ඔයාට තියෙන්නේ multiple versions තියෙන මේ version එකක් තමයි ඔයාගේ Windows 10 එක. right? එතකොට අපි Windows 11 එකේ WIM ෆයිල් එක එතෙන්ට paste කරාට පස්සේ අර 10 එක ඇතුලේ තියෙන ESD ෆයිල් එක .esd ෆයිල් එක අපිට delete කරලා දාන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඊට පස්සේ ඔයාට සාමාන්‍ය විදිහට process එක කරගෙන යන්න පුළුවන් Windows upgrade එක. එතකොට ගානට ඔයාට බලා ගන්න පුළුවන් Windows 10 විදිහට තමයි ඒක setup වෙන්න පටන් ගන්නෙ. හැබැයි අවසානට ඔයාට installation progress screen එකේදී කියනවා ඔයාට Windows 11 installation එක complete වෙගෙන යන්න මෙන්න මෙහෙම කියලා විස්තර ටික කියනවා. මේක මතක තියාගන්න මේක කරන්නේ අපි අර TPM එක සහ secure boot මෙන්න මේ දෙක TPM සහ secure boot කියන දෙක skip කරන්න එහෙම නැත්නම් bypass කරන්න තමයි මේ දේ කරන්නේ. මේක seriously මේක වෙනවා. මම මේක කළා. මම දැන් පාවිච්චි කරන්නේ Windows 11. ඔයාලට බලන්න පුළුවන් ඕන නම් මෙන්න මේ Windows 11 මම පාවිච්චි කරන්නේ කිසිම ප්‍රශ්නයක් නැහැ. හරි විදිහට වැඩ කරනවා. කිසිම ගැටලුවක් නැහැ. මේ machine එක ඇවිල්ලා මේ machine එකට කොහොමඩවත් අපිට ඇත්තම කතාව Windows දාන්න බෑ 11 එක. මොකද මේක 5th generation or 6th generation 6th මේ කියන්නේ generation 6th generation එකේ machine එකක්. මේකට කොහොමඩවත් දාන්න බෑ. මේක අපි හරි විදිහට analyze කරලා බැලුවොත් එහෙම මේකේ මේ PC health එකක් බැලුවොත් එහෙම Windows 11 compatible ද කියලා මේක අනිවාර්යෙන් fail කරනවා. TPM එක available නැහැ, secure boot available නැහැ මේ machine එකේ කියලා. එයා ඒක skip කරනවා. එහෙම නැත්නම් ignore කරනවා. ඉතින් නමුත් මේ ක්‍රමයේ යටතේ මට මේක දාගන්න පුළුවන්කම ලැබුණා. කිසිම ගැටලුවක් නැතුව. right. ඉතින් මෙන්න 9.15 ඉඳන් මම මේක install කරලා තියෙන්නේ. version එක 21H2. ඔන්න තියෙනවා. Windows 11 කිසිම ප්‍රශ්නයක් නැතුව මේකේ updates කිසිම ප්‍රශ්නයක් නැහැ. updates ඔක්කොම එනවා. මේ වෙනකම් මම updates අරන් තියෙනවා. කිසිම ගැටලුවක් නැතුව. ඉතින් update history ඕනනම් ඔයාලට පෙන්නන්නම්. මේ හැමදේම genuine. කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ drive updates ඔක්කොම තියෙනවා. මේ cumulative updates ඔක්කොම ඇවිල්ලා තියෙනවා. මේ වෙනකන් තියෙන 22/8 22/10 cumulative update එකක් අවසානට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි Windows 11 install කරගන්න. ඉතින් ප්‍රශ්න මොන හරි තියෙනවා නම් කට්ටිය දාන්න කමෙන්ට් එකක් දාලා ඒ වගේම මේක ෂෙයා කරන්න අනිවාර්යෙන් අමතක කරන්න එපා. මේ වෙනකන් Windows 11 experience එක ගන්න කැමති කට්ටිය ඇති. හොඳ ලැප් එකක් තියාගෙන නමුත් install කරන්න බැරුව. ඉතින් මේ විදිහට try කරලා බලන්න. මොන හරි දෙයක ප්‍රශ්නයක් තිබුණොත් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා තියාගන්න. ඉස්සරහට තව eBay එකේ drop shipping ගැන videos ගොඩක් එන්න තියෙනවා. ඒගොම tech videos ගොඩාක් තව ඉස්සරහට එන්න තියෙනවා. එහෙනම් කට්ටියට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන ගමන් අද වීඩියෝ එකෙන් සමුගන්නම් මේ විදිහට Ceylon Tech Tube ජය වේවා Ceylon Tech Tube